ආයිබෝන් වලට සුබ දවසක්. ඉතින් ගොඩාක් රසට සුවඳට පොල් කිරි නැතුව හදාගන්න පුළුවන් පරිප්පු ව්‍යංජනයක් තමයි අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඔයාලට මේක ඇත්තටම හදාගත්තාම හිතෙයි මස් ව්‍යංජනයක් වගේ කියලා. ඒ සුවඳ එනවා, ඒ රසත් එනවා. ඒ වගේම තමයි ඔයාලට මුකුත්ම නැති වෙලාවට මේ පරිප්පු ව්‍යංජනයක විතරක් වුණත් බත් කන්න පුළුවන්. ඒ වගේම පාන් කන්න පුළුවන්, ඉඳිආප්ප කන්න පුළුවන්. මේක මම විශේෂයෙන්ම හැදුවේ. මම ඊගාවට දාන වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට හාල් පිටි පාන් පිටි නැතුව රසටම හදාගන්න පුළුවන් ආහාරයක්. ඉතින් ඒක කන්න තමයි මම හැදුවේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක දාන්න කලින් මට මේක දාන්න හිතුනෙත් ඒකයි. ඉතින් ඔයාලට මේ පරිප්පු හොද්ද හදාගන්න පුළුවන් ඒ කෑම කන්නත්. ඉතින් මං ඊගාවට හෙට හරි අද හරි මම මේ වීඩියෝ එකත් අප්ලෝඩ් කරනවා. ඉතින් මේ රසවත් සුවඳවත් පරිප්පු ව්‍යංජනය මේ විදිහට හදාගන්න විදිය අපි දැන් බලමු. මෙතන මම පරිප්පු කප් භාගයක් අරන් තියෙනවා. 5 දිනකට 6 දිනකට විතර ඇති වෙනවා මේ ප්‍රමාණයට අරන් හදාගත්තම. මම මේක හොඳට සෝදගෙන ඇවිල්ලා ඊට පස්සේ වතුර ටිකක් දාලා පෙඟෙන්න තියුවා. එතකන් අපි ලැහැත්ති කරගමු අනිද්‍රව්‍ය ටික. බීලුණු කෑල්ලක් මම හීනීට කපා ගත්තා. ඔයාලට පුළුවන් රතලුණුත් ගන්න මේකට. රතලුණු ගෙඩි 4-5ක් විතර අරගන්න. ඒ වගේම මෙතන තියෙන අම්මිරිස් කරල් 5ක් විතර මම මේ විදිහට කපාගෙන කුරුඳු පොතු කරපිංච සුදුලුණු. ඉතින් කරපිංච ටිකේ කොළ ටික සූරගෙන සුදුලුණුත් දාලා කුරුඳු පොතු කෑල්ලක් දාලා හොඳට කොටා ගන්න ඕනේ. තලා ගන්න ඕනේ. ඉතින් මිරිස් ගලක කරගන්නත් පුළුවන්. මේ විදිහට වංගෙඩියක දාලා කොටා ගන්නත් පුළුවන්. ඉතින් මේක අනිවාර්යයෙන් මේ විදිහට කොටා ගන්න ඕනේ. මොකද එතකොට තමයි මේක හොඳ රසට හදා ගන්න පුළුවන් අපිට. මම රම්පේ කොලේකුත් ටිකක් ලොකුවට කපලා අරගත්තා. ඊට පස්සේ මම උයන භාජනයේ ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 3ක් විතර දාගත්තා. දාලා රත් වෙනකොට අබ තේ හැඳක් දාගත්තා. අබ දාලා අබ පුපුරනකොට මම දාගත්තේ උළුහල් තේ හැඳක්. මේ ටික හොඳට බැද ගන්න ඕනේ. ඊට පස්සේ මම තලාගත්ත සුදුලුණු කරපිංච කුරුඳු පුතු කෑල්ල එකතු කරනවා. ඔයාලට මේකට එන සාල් කරාබ නැටි උනත් දාගන්න පුළුවන්. ඉතින් මේක සුවඳට රසට හදාගන්න තමයි මම මේ අද ඔයාලට කියලා දෙන්නේ. ඊට පස්සේ මේක හොඳට මේ විදිහට තෙලේ පොඩ්ඩක් සුවඳ දෙන ප්‍රමාණයට බැද ගන්න. ඊට පස්සේ මම එකතු කරගන්නේ කපාගත්ත බීලුණු ටිකයි අම්මිරිස් ටිකයි. ඉතින් මේක හොඳට සුවඳ දෙන ප්‍රමාණයට රන්වන් පාටටකම් බෙද ගන්න ඕනේ. බාගෙට බෙද ගන්න එපා. ඊට පස්සේ එහෙන් බෙදනකොට මම රතු මිරිස් කුඩු තේ හැඳි 3ක් දාගත්තා ඒ තෙලටම. දැන් ලිප චුට්ටක් අඩු කරගන්න. අඩු කරලා මේක හොඳට කලවම් කර කර දුඹුරු පාට වෙනකම් බෙද ගන්න ඕනේ මේ මිරිස් කුඩු ටික. ඉතින් බෙදපු නැති රතු මිරිස් කුඩු තමයි මේ තියෙන්නේ. බෙදපු මිරිස් කුඩු දානවා නම් ගොඩක් වෙලා බදින්න ඕන නැහැ. මම කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරගත්තා. දැන් හොඳට මේක මේ විදිහට කලවම් කර කර චුට්ටක් බැද ගන්න. ඔයාලට බැදපු නැති යමු 3-5 කුඩු තියෙනවා නම් ඒවත් දාගන්න මිරිස් කුඩුත් එක්කම. 3ක් විතර දාගන්න තේ හැඳි. ඉතින් මම මේ වෙලාවේ බැදපු 3-5 කුඩු තමයි මේ දාගත්තේ. තේ හැඳි 3ක් දාගත්තා. දාලා හොඳට මේක කලවම් කර කර තව ටිකක් බැද ගන්නවා මම. ඉතින් මේ කරන දෙයින් තමයි පරිප්පු ව්‍යංජනේ ගොඩාක් රස වෙන්නේ අපේ. අමුවට ගන්න එපා. මේ ටික හොඳට බැද ගන්න ඕන දුඹුරු පාටම වෙනකන්. ඊට පස්සේ එහෙම බැදිලා හොඳට සැරගතිය වලට දැනෙනවා නහයට. ඒ වගේම බැදිච්ච සුවඳ එනකොට පරිප්පු ටික එකතු කර ගන්න ඕන. වතුරට දාලා දැන් ටිකක් පෙඟිලා තියෙන පරිප්පු. ඉතින් පරිප්පු ටික මම වතුර ටිකත් එක්කම මේකට දාගත්තා. ඉතින් ඔයාලට මේ වතුර වෙනුවට පොල් කිරි දා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි වතුරෙන් තැම්බෙන්න තියලා ටිකක් වෙලා ගිහිල්ලා කිරි දා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ වතුර ප්‍රමාණය මදි නම් තව වතුර ටිකක් දාගන්න ගොඩාක් හොදි ගතිය ඕන නම්. ඉතින් වේලල වගේ හදා ගන්න නම් වතුර චුට්ටක් දාගන්න. දැන් වහලා මේක උයා ගන්න ඕන. පරිප්පු ටික තැම්බෙනකම් මම රම්පේ කොලෙත් එකතු කරනවා. ඉතින් මට එක දෙයක් අමතක වුණානේ ලුණු දාන්න. දැන් මම ලුණු ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. ඉතින් ඔයාලට සියඹලා තියෙනවා නම් සියඹලා බික් 2-3ක් වතුරට දාලා පෙඟෙන්න තියන්න. එහෙම නැත්නම් ගොරක කෑල්ලක් අරගෙන වතුරට දාලා හීනියට කපා ගන්න. ඉතින් ඔයාලට තක්කාලි කනවා නම් තක්කාලි ගෙඩි 2ක් විතර දාගන්න කපලා. එතකොට ගොඩක් රසයි. සමහරුන්ට තක්කාලි ඇලර්ජික් නිසා මම තක්කාලි ගත්තේ නැහැ. මමත් එච්චර කැමති නැහැ තක්කාලි උයලා කන්න. මම දැන් දී කරගත්ත සියඹලා ටිකත් මේකට එකතු කරගන්නවා. දැන් හරි මේක ඉතින් දැන් හොඳට පදම එනකන් උයා ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට වහලා පරිප්පට තැම්බෙනකන් උයලා ඔයාලට ඉතින් මේක තෙල් පෑදෙනකන් මදකින්නේ උයා ගන්න පුළුවන්. මැටි ඇතිලියක දර ලිපක උයා ගන්න තියනවා නම් ගොඩාක් රසට හදා ගන්නත් පුළුවන්.
ඉතින් ඔයාලත් හදලා බලන්න ගොඩාක් රස පරිප්පු ව්‍යංජනයක් මේක. ඇත්තටම ගේම සුවඳ වෙනවා. මුළු ගේ පුරාම සුවඳ යනවා. ඔයාලා රස ව්‍යංජනයක් හදනවා වගේ සුවඳ යනවා. සාමාන්‍ය දෙයක් පරිප්පු කියන්නේ. නමුත් අසාමාන්‍ය රසයකට මේ විදිහට හදාගත්ත හැකියි. ඉතින් මම මේ පරිප්පු ව්‍යංජනය හැදුවේ මම ඔයාලට කිව්වා මම විශේෂ කෑමක් හැදුවා. හාල් පිටි නැතුව, පාන් පිටි නැතුව රස කෑමක්. ඇත්තටම ගොඩාක් රසයි මේ කෑම කන්න තමයි හැදුවේ. මම මේකත් එක්ක මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න බලනවා. සමහරට අද දාගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට ඒක හදලා මේ පරිප්පු ව්‍යංජනය හදලා ඔයාලට රස බලන්න පුළුවන්. ගොඩාක් රසයි. ඉතින් රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක වගේම මගේ වීඩියෝ එක හොඳ නම් අදත් like එකක් දාලා comment එකක් දාන්න කියලා මම ඉල්ලනවා. ඒ වගේම ඔයාලත් එක්ක එහෙනම් subscribe එකකුත් දාලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් නැවත අපි හමු වෙමු. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිවයක් ඔයාලා සියලුම දෙනාට.